guys, welcome to our YouTube channel and please subscribe us to see us again. අද my baby තව duo date එකක් යනවා නේ. Please ignore the background. අතු ගාලා නැහැ උදේ පාන්දරනේ යන්නේ. ඉතින් ටිකක් කැතයි. So මම බබීව ක්ලාස් එකනොත් අරගෙන ඔන්න මාළඹේ පැත්තට යනකොට තියෙන පනිපුරි කඩයක්. ඒක තියෙන්නේ විනියගේ ඉස්සරහමයි ගෑස් ලිට් එක ගාව. විනියක ඉස්සරහම තමයි මේක තියෙන්නේ. So ඒකේ chickpeas කඩල ඒ වගේ තියෙන හොඳ gravy එකක් එක්ක තව curd ඒ වගේම තව මෙතන gravy දෙකක් add කරනවා. ඒ දෙකත් හරිම රසයි. ඒ දෙකත් අරනවා මේක ටර්මරික් වෙන්න ඇති. මං හරියටම දන්නේ නැහැ මොනවද කියලා. මේ එකක් වෙන්නේ රුපියල් 100යි. කියන්නේ එක පනිපුරි එක ගානේ තමයි ගන්න පුළුවන්. අපි මේ අරන් තියෙන ස්පයිසි පනිපුරි. තව මෙතන චිකන් පනිපුරි තිබ්බා. So මේ එක පනිපුරි එකක් රුපියල් 100 දීලා ඕන එකක් දෙකක් එහෙම ගන්නත් පුළුවන්. So බබි ගොඩාක් ආසයි පනිපුරි කන්න. ඉතින් අපි දෙන්න මුලින්ම පනිපුරි දෙකක් කාලා ඔන්න අපි යන්න ගිය ගමන පිටත් වුණා. ඔය මග යනකොට කොස්වත්ත හරිය බතර මුල්ලට යනකොට කොස්වත්ත හරිය මේ TFS එකේ සේල් එකක් තිබ්බා. any piece 399 rupees. ඒ කියන්නේ ඉතින් almost 400. පේතෙන්ට ගිහිල්ලා ඇඳුම් ගොඩක් ගත්තා. ඇඳුම් ගොඩක් අරගෙන ඔන්න අපි ඉතින් අපේ යන්න ආපු ගමන පිටත් වුණා. මම ගියා හෙවන්ලි බබල් ටී එකට. මං ඉතින් බබල් ටී බොන්න ආසයිනේ. මම නිසා වුණ දැන් බබිත් පුරුදුලා ඉන්නවා බබල් ටී බොන්න. ඉතින් අපි හෙවන්ලි බබල් ටී එකට ගිහලා බබල් ටී ගත්තා. මේ තියෙන්නේ අපිට කලින් දවසක ගත්ත බබල් ටී තුනක්. චොක්ලට්, මයිලෝ and ග්‍රීන් ටී එක. ඒ තුනම ගොඩක් රසට තිබ්බා. ඒකයි මං ඒකේ ෆොටෝ එකක් දැම්මේ. අපි ග්‍රීන් ටී එකක් අරගෙන තමයි ඔන්න අපි යන්න ආපු තැනට ආවා සුෂි කායයකට. So අපි මේ තලවතුගොඩ sushi kai restaurant එකට තමයි අද ඇවිල්ලා ඉන්නේ. ඒකේ ලස්සන outdoor seating area එකකුත් තියෙනවා. මේ දවස්වල ඉතින් outdoor ඉඳ ගන්න බෑනේ. කල වෙලා තමයි නවතින්නේ. ඉතින් අපි ඇතුළට ගියා. So අනේ ඇත්තටම මම එකපාරක් ගියා මෙතනට බෝලෙත් එක්ක. එතකොට මෙතන තිබ්බේ නෑ මේ විදිහ fresh flowers වලින් ලස්සනට decorate කරලා. අද එහෙමත් ලස්සනට තිබ්බා. අපි ඇත්තටම එදා යනකොට නම් එච්චර සෙනග හිටියේ නෑ. අද නම් ඔන්න ගොඩක් සෙනගත් ආවා. මං ඉතින් ගන්නෙ මොනවද කියලා මේක පීර බලලා මොනවද ගන්නෙ කියලා සුෂි අනිවාර්යෙන් ගොඩක් කන්න ඕනේ කියලා හිතාගෙන තමයි ආවේ. මොකද දැන් බබිත් සුෂි කන්නත් ආස වෙලා තියෙන්නේ. So ඉතින් මේ තියෙන්නේ එයාලගේ මෙනු එක. සුෂි, රාමෙන්, නිගිරි ඒ හැම දෙයක්ම තියෙනවා. ටෙම්පුරා ඒ ඕන දෙයක් ගන්න පුළුවන්. rice and noodle dishes තියෙනවා. අපි මෙතනදිම තමයි අපේ Jasmine green tea එක try කරන්නේ. ඇත්තට මේක හරි රසයි. ඒක උනේ රුපියල් 900යි. මම අරන් තියෙන්නේ large එක. එදා ගියාට වඩා ටිකක් ගණන් වැඩි වෙලා තියෙනවා. ඒ වුණාට ඉතින් ඒක රසට තිබ්බා. ඒගොල්ලෝ pearls නුත් ගොඩක් add කරලා තියෙනවා. tapioca pearls තමයි add කරලා තියෙන්නේ. ඒක ඉතින් රසට තියෙනවා. අවුලක් නැහැ. ඔන්න අපි ඕඩර් කරපු කෑම ටික නම් ආවා. මේ තියෙන avocado and bell pepper maki. ඒකේ 6 pieces add වෙනවා and wasabi තව අර ඉඟුරු තියෙන ඒවත් දෙනවා. ඒගොල්ලෝ තව soy sauce උත් දෙනවා. මේ තියෙන cucumber maki and seasonal vegetables maki. So අද කෙලින්ම veg තමයි අපි කන්න යන්නේ. එයාලා soy sauce bottle එකක් වගේ පොඩි එකක් තමයි දෙන්නේ. So මේ තියෙන එක ඒකෙන් අපිට ඕන තරම් දාගෙන කන්න පුළුවන්. ඇත්තට සුෂි කායයේ සුෂිස් එච්චර ගණන් නැහැ. මං කියන්නේ අනිත් තැන් වලට සාපේක්ෂව මේ prices reasonable. හැම food item එකකම prices පල්ලා description box එකේ දාලා තියෙනවා. So මේ තියෙන්නේ veg ramen එක. corn, tofu, spring onions, carrots, potatoes ඒ හැම එකක්ම තියෙනවා. තව seaweed එකකුත් ඔන්න තියෙනවා. මේක නම් ඇත්තටම මන් දන්නේ මම මේකට හරිම ආසයි. මේකේ corn තියෙන නිසා මන් තව ගොඩාක් ආසයි. ඒක අනේ මන් ඒක නම් ඇත්තටම ගොඩක් රසයි. මම ඒකට ගොඩාලියක් ආසයි. So ඊට පස්සේ මේ තියෙන්නේ අපි ගත්ත ජාති හතරක්. හතරක් ගත්තනේ seasonal vegetable, avocado, bell pepper and cucumber makis and ramen. So ඒ හතර තමයි අපි ගත්තේ. මේ chopstick එක කනනකොට මම නම් හරිම බයෙන් කඩන්නේ. මොකද හරියට කැඩෙන්නේ නැති නිසා. So ඊට පස්සේ soy sauce දාගෙන මම දැන් try කරන්න යන්නේ.
කියුකම්බර් මකී එක. ඉතින් සොයි සෝස් ගොඩක් ගාගෙන තමයි මම නම් කන්නේ. මං හරි ආසයි ඒතකොට. ඇත්තට මේ ගොඩක් රසයි. මේ ප්ලේට් එකම රුපියල් 580යි. ඒ කියන්නේ එක සුෂි එක රුපියල් 100ටත් අඩුයි. කියුකම්බර් එක. ඊට පස්සේ මම try කරන්න යන්නේ avocado and bell pepper maki. red color bell pepper තමයි add කරලා තිබ්බේ. ඒක ඉතින් හොඳ soy sauce ගාගෙන මං කාලා බැලුවා. ඒකත් ගොඩක් රසයි. vegetables විතරක් sushi කනකොට අපි හිතන්නේ රස නැහැ කියලානේ. ඒ වුණාට ඇත්තටම ගොඩක් රසයි. ඕගොල්ලෝ try කරලා බලන්න. මේ තියෙන්නේ seasonal vegetables එක. carrots, avocado, cucumber හැම දෙයක්ම වගේ add කරලා තිබ්බා. ඒකත් ගොඩාක් රසට තිබ්බා. මම නම් ඒක ගොඩක් enjoy කරා. ඔයාලා අනිවාර්යෙන් මේ ටික try කරලා බලන්න. බබ්බි මට මේක දාගන්න විදිහත් කියලා දිදී හැම දාගත්තේ ඔන්න ඔතන ඇඟිල්ලෙන් වැහුවාම මේක යන්නේ කියලා එහෙම කිය බබි කියලා දිදී තමයි එයා දාගත්තේ. සෝ බබිත් ඉතින් මේකට ගොඩක් ආසයි. පණ්ඩිතයා වගේ වසාබි ගොඩාක් ගාගෙන ඔන්න ඕක try කරනවා. ඊට පස්සේ එයා කඳුළුත් එනවා. ඒත් එයා ඉතින් ඒක කනවා. බලන්නකෝ එයා අනරත් එක්ක දැන් ඒක කන්න ගිහිල්ලා. එයා ඔය try කරන්නේ කියුකම්බර් මකී එකක්. අඬ ඉතින් කියුකම්බර් මකී එක කන. ඊට පස්සේ අපි මේ try කරන්න යන්නේ ramen එක. ඇත්තටම රසයි. vegetables විතරයි මම මේ දාලා අරන් තියෙන්නේ. ඒ උනට උගන් chicken, eggs ඒ ඕන එකක් try කරන්න පුළුවන්. මේ vegetables අපි අද veg වගේනේ ටිකක්. ඒක නිසා veg එක තමයි අද අරන් තියෙන්නේ. ඒක ගොඩාක් රසයි. මං කෝන් ගොඩක් තියෙනකොට තවත් ගොඩක් ආසයි. මේ ඔක්කොම carrots potatoes එහෙම half boil කරලා වගේ තමයි තියෙන්නේ. ඇත්තටම ඕනේ තරම් කන්න පුළුවන්. ඒත් දෙන්නෙක්වත් ඕනේ. මට නම් ගොඩක් කන්න බෑ. මම මේක කනකොට අනිවාර්යෙන් මේකට soy sauce ටිකක් add කර ගන්නවා. මොකද එතකොට මට නම් රසයි. ඔයගොල්ලෝත් එහෙම try කරලා බලන්න. ඒක හොඳයි. මගේ මූණෙම පේනවා ඇතිනේ. එතකොට ඇත්තට මේක රසයි. ඔයගොල්ලෝ soy sauce වලට අකමැති නම් ඒක එහෙම රස වෙන එකක් නැහැ. මම මෙහෙම කන්න ආසයි. ඒක නිසා මං ඉතින් soy sauce උත් ramen එකට තව add කරගන්නවා. ඒක ගොඩක්ම රසයි. බලන්න prices ඔක්කොම description box එකේ දාලා තියෙනවා. එතකොට ඔයගලන්ට ලොකු idea එකක් ගන්න පුළුවන් මෙතන foods වල prices reasonable ද නැද්ද කියලා. ඊට පස්සේ ඉතින් මට තනියෙන් මේක කන්න බෑනේ. බබිත් මායි එකතු වෙලා ඔන්න ඒක කනවා. බබිත් හරි ආසයි ramen try කරන්න. අපි දෙන්න ගොඩක් ආසාවෙන් තමයි මේවා try කරන්නේ. මං ඉතින් ඒකේ තියෙන හැම එකෙම ටික දාලා soy sauce ටිකක් දාගෙන ඒ ඔක්කොම එකට try කරන් තමයි මේ යන්නේ. බබි ඉතින් මට හිනත් වෙනවා. ඕක කොහමද කටට දාගන්නේ කියලා. ඒත් ඉතින් මම seaweed එකක් දාලා ඒ ඔක්කොම දාගෙන කොහොම හරි ඒක කෑවා. ඒක නම් මට ගොඩක් රස දිවා. මොකද ඒකට food combination එකක් නේ. ඒක ගොඩක් රසයි. බබි ඊට පස්සේ කියනවා අයියෝ මට try කරන්න තිබුණා ඉතින් හොඳයි කියලා. මොකද seaweed ඉතින් එකයි තිබ්බේ. එතකොට ඉතින් දෙන්නටම try කරන්න බෑනේ. ඒක ඉරන්නත් බෑ. ඒක මම ඒවන try කරේ නැහැ. ramen එක රසයි. ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේක try කරලා බලන්න. තලවතුගොඩ විතරක් නෙවෙයි මෙයාලගේ රෙස්ටුරන්ට්ස් තව තියෙනවා. මං ඒ තැන් නම් බැලුවේ නැහැ. ඊට පස්සේ මම මේ ඔක්කොම එකට මික්ස් කරා. බබි අපි මෙහෙම ඔක්කොම මික්ස් කරලා කමු කියලා. ඇත්තටම අපි දෙන්න නම් මේ ඔක්කොම ටික කෑවේ නෑ. ඉතුරුණා. අපි ඒ ටික ඊට පස්සේ ටේක් අවේ කරලා ඔක්කොම ගෙනාවා. එතකොටත් ඒගොල්ලෝ wasabi, soy sauce ඒ හැම දෙයක්ම දීලා තිබ්බා. So guys, that's it for today and thank you for watching.